සුබ දවසක් ළමයි. අපි කලින් වීඩියෝ එකේ අපි 24 වෙනි පාඩම කතා කරා ඔයගොල්ලන්ගේ 9 පන්තියේ. අද මේ වීඩියෝ එකේ ළමයි අපි කතා කරන්නේ 20 කීවෙනි පාඩමද? 25 නේ. 25 වෙනි පාඩම. හරි. 25 වෙනි පාඩම තමයි කතා කරන්නේ බහුවස්ත්‍රවල කෝණ. හරි, කලින් පාඩමක් උඩ ළමයි බලලා තිබ්බා, ගණන් ටික හදලා තිබ්බා. හොඳයි. ඒ ටික දිගටම වැඩ කරගෙන යන්න. මේ ගෲප් වලට යාළුවන්ට සම්බන්ධ වෙන්න කියන WhatsApp ගෲප් එකට. හරි, ඉස්කෝලේ යාළුවන්ටත් කියන්න වීඩියෝස් මේ ලබන මාසෙත් බලන්න පුළුවන් ඔක්කොම වීඩියෝස් ටික. හරි, අවසාන වාරේ 6 7 8 9 10 11 සියලුම පන්ති වලට අදාළ සියලුම පාඩම් ටික කරනවා. හරි, ගණන් විෂයට අදාළව. හොඳයි. එතකොට මේ බහුවස්ත්‍රවල කෝණ. දැන් මේක අපිට ළමයි 8 පන්තියේදීත් ඔයගොල්ලෝ දන්නවා නේ, ත්‍රිකෝණ සහ චතුරස්‍ර ගැන ඉගෙන ගත්තා නේ. හරි, දැන් මම ඔයගොල්ලන්ට මතක් කරන්නම් ආයි බහුවස්ත්‍රයක් කියලා කියන්නේ මොකද්ද? හරි, සරල රේඛා ඛණ්ඩ වලින් සංයුත වෙච්ච නේ තල රූපයකට අපි කියනවා බහුවස්ත්‍රයක් කියලා නේ. හරි, සරල රේඛා ඛණ්ඩ වලින් සංයුත වෙච්ච අඩුම වශයෙන් ළමයි සරල රේඛා ඛණ්ඩ තුනක්වත් තියෙන්න ඕනේ නේ. අපි දන්නවා සරල රේඛා ඛණ්ඩ දෙකකින් බහුවස්ත්‍රයක් අදින්න බෑනේ. සංයුත කරන්න බෑ සරල රේඛා දෙකකින්. සරල රේඛා ඛණ්ඩ තුනක්වත් තියෙන්න ඕනේ. එහෙනම් අපි දන්නවා කුඩාමනේ බහුවස්ත්‍රය මොකද්ද? කුඩාම බහුවස්ත්‍රය ත්‍රිකෝණය. මේකට කියන්නේ ත්‍රිකෝණය. මේ බහුවස්ත්‍රයක් නිර්මාණය වෙද්දී මේ අපි මේ අඳින බහුවස්ත්‍රයක තියෙන සරල රේඛා ඛණ්ඩ වලට අපි කියනවා ළමයි මොනවා කියලාද? පාදනේ. හරි, දැන් ත්‍රිකෝණයක පාද 1 2 3ක් තියෙනවා. සහ මෙයාගේ මේ ඇතුලේ තියෙන කෝණ වලට අපි කියනවා මොනවද? අභ්‍යන්තර කෝණ. දැන් ඔයගොල්ලෝ දන්නවා ත්‍රිකෝණයක ඕනම ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ තුනේ එකතුව කීයද? අංශක 180ක් එනවා. නේ, ඕනම ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ තුනේ එකතුව අංශක 180ක් වෙනවා. ඊට පස්සේ මේකේ ළමයි මතකද බාහිර කෝණ? නේ, මේ පාද දික් කරාම බහුවස්ත්‍රයක පාද දික් කරාම සෑදෙන කෝණ. හරි, ත්‍රිකෝණයක් විතරක් නෙමෙයි, ඕනම බහුවස්ත්‍රයක මේ පාදයක් දික් කරාම සෑදෙන මේ එළියේ තියෙන කෝණ වලට අපි කියන්නේ බාහිර කෝණ නේ. පාද දික් කරාම සෑදෙන කෝණ. හරි, අපි ගත්තොත් බාහිර කෝණ නේ, බාහිර කෝණ. ඒවා කෝණ මානෙ මහින්නත් පුළුවන්. දැන් හිතන්නකො මේ කෝණේ අංශක 50යි. හරි, මේ කෝණේ හිතන්නකො අංශක 60යි නම් මේ කෝණේ කීය දෙන්නේ? කොහොමද හොයන්නේ? 50යි 60යි එකතු කරලා 180ෙන් අඩු කරන්න. ඇයි ඒ? අභ්‍යන්තර කෝණ තුනේ එකතුව 180ක් වෙනවනේ. ඒක 50යි 60යි අපි දන්නවා එකතු කරා කීය දෙන්නේ? 110ක් අඩු කරන්න වෙනවා 180 වෙන්නේ. හරි, 180ෙන් අඩු වෙනවා 110ක්. එතකොට කීය දෙන්නේ? අංශක 70යි. ත්‍රිකෝණයක මොකද අභ්‍යන්තර කෝණ තුනේ එකතුව 180ක් එන්න ඕනේ නේ. බලන්න 70යි 50යි 120යි 60යි 180යි. ඊට පස්සේ බාහිර කෝණ ගත්තොත් දැන් අපි දන්නවා ළමයි මේ බහුවස්ත්‍රයක අභ්‍යන්තර කෝණයයි බාහිර කෝණයයි තියෙන සරල රේඛාවක් මතනේ. දැන් ඔයගොල්ලෝ කලින් ඉගෙනගෙන දිනවා සරල රේඛාවක් මත පිහිටි කෝණවල එකතුව අංශක 180යි නේ. ඊට පස්සේ ලක්ෂයක් වටා පිහිටි කෝණවල එකතුව අංශක 360යි. ඊට පස්සේ ප්‍රතිමුඛ කෝණ නේ, සරල රේඛා දෙකක් ඡේදනය වුණාම සෑදෙන අර මුහුණට මුහුණලා තියෙන කෝණ විශාලත්වයෙන් සමානයි නේ. මේක අංශක 60ක් වුණාම මේකත් අංශක 60යි නේ. ඊට පස්සේ සරල රේඛාවක් මත කෝණ 180ක් වෙන හින්දා 180න් මේ 60 අඩු කරාම මේක 120යි. මේකයි ආයි ප්‍රතිමුඛයි. මේක 120ක් වෙනවා නේ. ඔබ මතක තියෙන්න ඕනේ 8 පන්ති ඉගෙන ගත්තේ ඒවා නේ. එතකොට දැන් මේක 60යි නම් මේක කීය දෙන්නේ? සරල රේඛාවක් මත පිහිටි කෝණවල එකතුව 180ක් වෙන හින්දා 180ෙන් මේ ඇතුලේ කෝණය අඩු කරන්න. එතකොට මේ කෝණය කීයද? 120යි. මෙතන සරල රේඛාවක් මත කෝණනේ 70යි මේ එළිය කෝණේ. 180ෙන් 70ක් අඩු කරාම 110යි. මෙතන සරල රේඛාවක් මත කෝණනේ 180ෙන් 50 අඩු කරාම 130යි. දැන් බලන්න ත්‍රිකෝණයක බාහිර කෝණ තුනේ එකතුව 130යි 120යි 110යි. මොකද හිතෙන්නේ? කීයක් වෙනවද? 360යි. හරි, රතුපැණි ලියා ගන්න. දැන් මාතෘකාව දැම්මනේ. හරි, බහුවස්ත්‍රයක් කියන්නේ මොකද්ද? ඉස්සෙල් නිර්ණය ලියන්නේ මේව. හරිද? සරල රේඛා ඛණ්ඩ වලින් සංයුත වූ තල රූපයක් බහුවස්ත්‍රයක් ලෙස හැඳින්වේ. හරිද? බහුවස්ත්‍රයක් ලෙස හැඳින්වේ. කුඩාම බහුවස්ත්‍රය ත්‍රිකෝණයක් වේ. ත්‍රිකෝණ ලෙස හැඳින්වේ. කුඩාම බහුවස්ත්‍රය මොකද අඩුම පාද ගානකින් නිර්මාණය කරන්න පුළුවන් සංයුත බහුවස්ත්‍ර ත්‍රිකෝණය. ඊට පස්සේ තමයි චතුරාශ්‍රය, පංචාශ්‍රය, ෂඩාශ්‍රය, සප්තාශ්‍රය, අෂ්ටාශ්‍රය, නවාශ්‍රය, දසාශ්‍රය නේ. ඔය වගේ අපිට පාද ගාන වැඩි කර මේ බහුවස්ත්‍රය විශාල කරන්න පුළුවන්. හරි, පාද ගාන වැඩි කර. හරි. දැන් රතුපැණි ලියා ගන්න වෙනවා ළමයි මෙන්න මේ ටික. හරි. ඕනම ත්‍රිකෝණයක් ඇඳලා මේ වගේ ටක් ගාලා කෝණ මාක් කරගන්න. හරි, මේ කෝණ වෙන්න ඕනේ නැහැ. කොහොමයි ලියා ගන්න රතුපැණියෙන් තල ලකුණක් දාලා ඕනෑම ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ තුනේ එකතුව අංශක 180ක් වේ.
ඊට පස්සේ ආයතන ලකුණක් දාලා ලියා ගන්න. ඕනෑම ත්‍රිකෝණයක බාහිර කෝණ තුනේ එකතුව අංශක 360ක් වේ. ඒ ටික වැදගත්. හරිද? ඒ ටික වැදගත්. ඊට පස්සේ අරවන මතකයි මොනවද? අර සරල රේඛාවක් මත ඕන ලියා ගන්න ඊළඟ ඒවා. රතු පෑනිතර ලකුණක් දාලා සරල රේඛාවක් මත පිහිටි කෝණවල එකතුව අංශක 180ක් වේ. තව එකක් ඕනනම් තව ලකුණක් දාලා ලියා ගන්න. ලක්ෂයක් වටා පිහිටි කෝණවල එකතුව අංශක 360ක් වේ. ඊට පස්සේ අනිත් එක මොකද්ද? සරල රේඛා දෙකක් එකිනෙක ඡේදනය වීමෙන් සෑදෙන ප්‍රතිමුඛ කෝණ විශාලත්වයෙන් සමාන වේ. මොකද ඒවා දැන් ළමයි ගණන් හදද්දී ඕන වෙනවා මේ පාඩමේ. හොඳයි. දැන් අපි ඊට පස්සේ ළමයි අපේ පන්තියේ ඉගෙන ගත්තා චතුරාශ්‍ර. නේ? චතුරාශ්‍රයක් ගත්තොත් පාද කීයක් තියෙනවද? චතුරාශ්‍රයක් ගත්තොත් පාද 4යිනේ. චතුර් කියන්නේ 4නේ. නේ? දැන් ත්‍රිකෝණයක් ගත්තොත් පාද 3යි. නේ? දැන් ත්‍රිකෝණ වර්ග මොනවද? ත්‍රිකෝණ වර්ග අපිට නම් කරන්න පුළුවන් මොනවද? පාදානුව සමපාද, සමදීපාද, විෂම ත්‍රිකෝණේ, විෂම පාද. කෝණානුව සුළු කෝණී ඍජු මේ සුළු කෝණී ත්‍රිකෝණේ, ඍජු කෝණී ත්‍රිකෝණේ, මහා කෝණී ත්‍රිකෝණේ. ඔය ඔක්කොම ත්‍රිකෝණ. හරිද? පොදු නම ත්‍රිකෝණේ. ඊට පස්සේ චතුරාශ්‍ර වර්ග මොනවද? පොදු නම චතුරාශ්‍රය. පාද 4ක් තියෙන එකට කියන පොදු නම චතුරාශ්‍රය. පාද 3ක් තියෙන බහුආශ්‍රයයට කියන නම ත්‍රිකෝණී, පොදු නම. චතුරාශ්‍ර වර්ග සමචතුරාශ්‍ර, ඍජු කෝණාශ්‍රය, රොම්බසය, සමාන්තරාශ්‍රය, ශිපීසියමනේ. ඒ ඔක්කොම චතුරාශ්‍ර. මේ කියන ඒවා ඒවටත් අයිතියි. හරි. එතකොට මේ චතුරාශ්‍රයක් අපි ගත්තොත් දැන් මේ කෝණ හිතන්න 110යි. මේක 110යි. හරි. මේක හිතන්න අංශක 70යි. හරි. මේක හිතන්න අංශක අපි ගත්තොත් 80යි. හරි. දැන් චතුරාශ්‍රයක ඕගොල්ලෝ ගන්නවා ළමයි අභ්‍යන්තර කෝණ හතර එකතු කීයද? ඉගෙන ගත්ත අටේ පන්තියේ 360යි. එතකොට දැන් මේ කෝණේ 70යි, මේක 80යි, මේක 110යි නම් මේක හොයන්න පුළුවන්. මොකද කරන්න ඕනේ? 360න් අඩු කරන්න මෙන්න මේ කෝණ තුන එකතු කරලා 110යි, 70යි, 80යි. අතන බලන්න කීයක් අඩු වෙනවද? 110යි, 70යි, 180යි, 80යි, 260යි නේ. 260ක් අඩු වුණාම කීයද? 100යි. මේ කෝණේ අංශක 100යි. හරි. රසවැනි ලියා ගන්න. චතුරාශ්‍රයක අභ්‍යන්තර කෝණ හතරේ අයික්‍ය එකතුව අංශක 360ක් වේ. ඊට පස්සේ බාහිර කෝණ. පාද දික් කරන්න. ටග්ගල පාද දික් කරන් ගියා නම් බාහිර කෝණ ටිකක් බලන්න පුළුවන්. බාහිර කෝණ. දැන් මේක බලන්න 70 නම් මේ කෝණේ එන්නේ කීයද? සරල රේඛාවක් මත කෝණ හින්දා ඕනම බහුආශ්‍රයක ඔක වෙනවා. මොකද අභ්‍යන්තර කෝණයයි බාහිර කෝණයයි ළමයි සරල රේඛාවක් මත තියෙන්නේ. මේ දෙකේ එකතු 180ක් හින්දා 180න් 70 වඩු කරන්නේ කීයද එන්නේ? 110යි. මෙතන සරල රේඛාවක් මත 100යි, මෙතන 180න් 100 අඩු කරාම මේක 80යි, මෙතන බාහිර කෝණය. මෙතන කීයද එන්නේ? අංශක 70යි. නේ මෙතන 100යි නේ. 100. දැන් බලන්න බාහිර කෝණ හතර එකතු කරලා 100යි, 110යි, 80යි. හරි 70යි. කීයද? 360 යන්න ළමයි. චතුරාශ්‍රයේක බාහිර කෝණ හතර එකතුවක් 360ක් වෙනවා. අභ්‍යන්තර කෝණ හතර එකතුවක් 360ක් වෙනවා. ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ තුනේ එකතුව 180යි, බාහිර කෝණ තුනේ එකතුව 360යි. යන්න චතුරාශ්‍රයේක ඕනම චතුරාශ්‍රයේක බාහිර කෝණ හතරේ අයික්‍ය එකතුව අංශක 360ක් වේ. අංශක 360ක් වේ. හරි. දැන් ළමයි අපි ඔතනින් පස්සේ දැන් මේවා අපි අටේ පන්තියේ කතා කරපු ඒවා මතක් කරන් ගියේ ටක් ගාලා. ඒක ආයි අමතක වෙන්න බෑ. හරි අමතක වෙච්ච අය කියනවා ඔන්න දැන් මතක් වෙන්න ඕනේ අටේ පන්තියේ බහුවස්ත්‍ර පාඩමේ ඉගෙන ගත්ත ටික. සහ ඔයාලා ගණන් හොඳට හදලා දිනා පොතේ බලන්න අටේ පන්තියේ. හරි. දැන් අපි ඔතනින් පස්සේ පංචාශ්‍රය. ළමයි පාද පහක් තියෙන බහුවස්ත්‍රය අපි නම් කරන්නේ පංචාශ්‍රය කියලා. පංචාශ්‍රය. පාද හයක් තියෙන බහුවස්ත්‍රය අපි නම් කරනවා ෂඩාශ්‍රය කියලා. ෂඩාශ්‍රය. හරි. මේක පංචාශ්‍රය නේ. පංචාශ්‍රය. ඊට පාද හතක් තියෙන එක සප්තාශ්‍රය. මේ පාද ගාන වැඩි කර කර අපිට බහුවස්ත්‍ර ඕන තරම් යන්න හැකියි. පාද 8ක් තියෙන එක අෂ්ටාශ්‍රය. පාද 9ක් තියෙන එක නවාශ්‍රය. පාද 10ක් තියෙන බහුවස්ත්‍රය දසාශ්‍රය. කොහොම පාද ගාන වැඩි කර කර අපිට ඕන විදිහට තමයි බහුවස්ත්‍ර යන්න හැකියි. දැන් ඔයගොල්ලෝ ත්‍රිකෝණයක නම් අභ්‍යන්තර කෝණ හතර එකතුව මේ අභ්‍යන්තර කෝණ තුනේ එකතුව 180ක් කියලා දන්නවා. නේ ඕනම ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ තුනේ එකතුව අංශක 180ක් කියලා දන්නවා. චතුරාශ්‍රයකත් දන්නවා ඕනම චතුරාශ්‍රයක අභ්‍යන්තර කෝණ හතර එකතුව අංශක 360ක් කියලා දන්නවා. පංචාශ්‍රයක දන්නේ නැහැ. පංචාශ්‍රයක අභ්‍යන්තර කෝණ 5යි. අතුපැනේ ලියා ගන්න ළමයි මේ ඕනම බහුවස්ත්‍රයක පාද ගානයි අභ්‍යන්තර කෝණ ගානයි බාහිර කෝණ ගානයි සමානයි. හරි?
දැන් ත්‍රිකෝණය ගත්තොත් පාද 3යි. අභ්‍යන්තර කෝණත් 3යි, බාහිර කෝණත් 3යි. චතුරාශ්‍රය ගත්තොත් පාද 4යි, අභ්‍යන්තර කෝණත් 4යි, බාහිර කෝණත් 4යි. පංචාශ්‍රය ගත්තොත් පාද 5යි, අභ්‍යන්තර කෝණ 5යි. පාද දික් කරාම එන බාහිර කෝණත් 5යි නේ. රසපැනේ ලියා ගන්න ඕනම බහුවශ්‍රයක එහි කෝණ ගාන, අභ්‍යන්තර කෝණ ගාන සහ පාද ගාන සමාන වේ. අභ්‍යන්තර කෝණ ගාන සහ ඊට පස්සේ බාහිර කෝණ ගාන සහ පාද ගාන එකිනෙකට සමාන වේ. හරිද? හොඳයි. සදාශ්‍රය ගත්තොත් පාද 6යි, අභ්‍යන්තර කෝණත් 6යි, පාද දික් කරාම එන බාහිර කෝණත් 6යි. අර පොදු කරුණු මතක තියාගන්න රසපැනේ ලියන්න ඕනම බහුවශ්‍රයක හරිද? අභ්‍යන්තර කෝණේ සහ බාහිර කෝණේ මේ බාහිරයක් දික් කරාම සෑදෙන බාහිර කෝණේ සහ අභ්‍යන්තර කෝණේ සරල රේඛාවක් මත පිහිටන හේයින් එම කෝණ දෙකේ එකතුව අංශක 180ක් වේ. සරල රේඛාවක් මත පිහිටනවන්නේ. හරි ඕනම බහුවශ්‍රයක හරි අභ්‍යන්තර කෝණේ සහ බාහිර කෝණේ නේ. අභ්‍යන්තර කෝණේ සහ පාදයක් දික් කරාම එන බාහිර කෝණේ. හරි මොකක් හරි බහුවශ්‍රයක අභ්‍යන්තර කෝණේ සහ බාහිර කෝණේ සරල රේඛාවක් මත පිහිටන හේයින් එම කෝණ දෙකේ එකතුව අංශක 180ක් වේ. දැන් හිතන්නකෝ බාහිර කෝණේ අංශක 70යි කිව්වනම් මේකේ අභ්‍යන්තර කෝණේ කීයද? 110යි. ටක් ගාලා කිව්වේ හැකි. මොකද මේ දෙකේ එකතුව 180ක් එන්න ඕනේ. හරි බාහිර කෝණේ අංශක 50ක් කිව්වනම් අභ්‍යන්තර කෝණේ මෙතන කීයද? 130යි. නේ? දැන් මෙතන අභ්‍යන්තර කෝණේ 100ක් කිව්වනම් බාහිර කෝණේ කීයද? 80ක් වෙන්න ඕනේ. දැක්කනේ? ටක් ගාලා ඒක මතක තියාගන්න ගානන් වල ටක් ගාලා හදුවේ එතකොට. හොඳයි. ඒ ටික ඉතාමත් වැදගත්. දැන් ළමයි අපි ගන්න හදන්නේ මෙන්න මේ පංචාශ්‍ර, ෂඩාශ්‍ර මේ ඕනම බහුවශ්‍රයක සප්තාශ්‍ර, අටාශ්‍ර ඕනම එකක අභ්‍යන්තර කෝණවල එකතුව සඳහා දැන් අපිට වෙනම මතක තියාගන්න බෑනේ. දැන් ත්‍රිකෝණයක නම් මතකයි 180යි. ඊට පස්සේ චතුරාශ්‍රයක නම් 360යි. අභ්‍යන්තර කෝණවල එකතුව. පංචාශ්‍රයක අපි දන්නේ නැහැ තාමනේ. ඔයාලා දන්නේ නැහැ. හරි. ෂඩාශ්‍රයකත් තාම ඔයගොල්ලෝ දන්නේ නැහැ. සප්තාශ්‍රයක දන්නේත් නැහැ. හරි. ඉතින් එකින් එක මතක තියාගන්න ඕනේ නැති නිසා අපි ළමයි පොදු සම්බන්ධයක් පොදු සූත්‍රයක් අර සංඛ්‍යා රටාව වල වගේ නේ සංඛ්‍යා රටාවක අපි මතකද අර සූත්‍රයක් කියන්නේ n වෙනි පදේ ගත්තා වගේ පොදු සම්බන්ධයක්. හරි ඕනම බහුවශ්‍රයක අභ්‍යන්තර කෝණවල එකතුව ලබා ගැනීම සඳහා අපි මේ සම්බන්ධය ගන්න හදන්නේ. හරි අනුමාත්‍රිකාව දාන්න ඕනෑම බහුවශ්‍රයක අභ්‍යන්තර කෝණවල එකතුව සඳහා සම්බන්ධයක් ලබා ගැනීම. හරි. ඊට මේක වගුවක් වගේ අපිට දාගන්න පුළුවන් ළමයි. හරිද? මම මේ පැත්තේ ගන්නවා බහුවශ්‍රය. හරි මේ පැත්තට අපි දාමු බහුවශ්‍රයේ නමනේ බහුවශ්‍රයේ නම. ඊට මම ඉස්සෙල්ලාම ගන්නවා ත්‍රිකෝණය. නේ ත්‍රිකෝණේ ළමයි අභ්‍යන්තර කෝණවල එකතුව ආවේ කීයද? අංශක 180යි නේ. හරි මේක ඕන පාද ගානක් දාගමු. පාද ගාන කීයද? ත්‍රිකෝණේ පාද ගාන 3යි. හරි ඊට පස්සේ චතුරාශ්‍රයනේ ටක් ගාලා චතුරාශ්‍රය පාද 4යි. පංචාශ්‍රය පාද 5යි. මම එකින් එක දැන් අඳින්න යන්න ඕනේ නැහැ නේද? හරි අඳිනවා නම් මෙතන ත්‍රිකෝණයක් අඳින්න වෙනවනේ නේ. හරිද? පංචාශ්‍රය අඳින්න ඕන නම් ඇද ගන්න. කමක් නැහැ. මෙතන ත්‍රිකෝණයක් අඳින්න. මෙතන චතුරාශ්‍රයක් අඳින්න නේ. හරි. චතුරාශ්‍රයක් පාද 4යි. මෙතන පංචාශ්‍රයක් අඳින්න. පාද 5යි නේ. කුඩාවට ඇඳලා කමක් නැහැ. හරි. පංචාශ්‍රය ඊට පස්සේ කවුද? ෂඩාශ්‍රය. ෂඩාශ්‍රය පාද ළමයි 6යි නේ. ෂඩාශ්‍රය පාද 6යි. හරි. මේකේ අපිට උන්නම් රූපේනේ. රූපේ මේ දිහේ රූපය ඉල්ල ගන්න. සප්තාශ්‍රය. පාද 7යි නේ. පාද 7ක් දාලා අරින්න ඕනේ. හරි පාද 7ක් දාලා අරින්න. හරි ඔය වගේ අෂ්ටාශ්‍රය, නවාශ්‍රයනේ. කොහොම පාද 8 නේ, 9. හරි නවාශ්‍රය නේ. කොහොම ඇදගෙන යන්න පුළුවන් නේ. හරි. දැන් මෙතන තමයි දානවා මේ අභ්‍යන්තර කෝණවල එකතුව. සහ මේකේ රටාව. රටාවක් ගන්න හදන්න ඕන බලන්න. හරි අභ්‍යන්තර කෝණවල එකතුව. මේ අන්තිම එකේ දා ගන්න අභ්‍යන්තර කෝණවල එකතුව. හරි අභ්‍යන්තර කෝණවල මෙතන අභ්‍යන්තර කෝණවල අයික්කේ නැත්නම් එකතුව කියලා කියනවා අයික්කේට. දැන් බලමු එක එක බහුවශ්‍රය. දැන් ත්‍රිකෝණේ ළමයි අපි දන්නවා අභ්‍යන්තර කෝණවල එකතුව කීයද? අංශක 180යි. චතුරාශ්‍රයක අභ්‍යන්තර කෝණවල එකතුව 360යි. ත්‍රිකෝණේ අභ්‍යන්තර කෝණ 3යි එකතුව 180යි. ඕනම ත්‍රිකෝණයක ඕනම චතුරාශ්‍රයක අභ්‍යන්තර කෝණ 4යි එකතුව 4ම 360යි.
මේක රටාවක් වෙනවා බලන්න. 180 කියන්නේ ළමයි 180 වරක් එකනේ. 360 කියන්නේ 180 වරක් දෙකනේ. තේරෙනවද? මෙතන 180 වරක් 1. 180 වරක් 1. මෙතන 180 වරක් 2. එහෙනම් දැන් 180 දෙකක් 300ට දැන් ඔයගොල්ලන් ටක්කලා දෙන්න පංචාශ්‍රය නම් කීය දෙන්නේ? ඈ අභ්‍යන්තර කෝණ එකතු කීයද දෙන්න ඕනේ? 180 වරක් කීයද? 3. ඒ කියන්නේ අංශක කීයද? ඈ 540යි. 180 තුනක් 540යි. එහෙනම් ටක් ගාලා ඔයගොල්ලන් රටාවක් තේරෙනවානේ. ඕනම් බහුවර්ෂයක දැන් ගන්න පුළුවන්. සරාශ්‍රයක 180 වතාවක් කීයද? ඈ 4ක් එන්න ඕනේ. 180 වතාවක් 4. හරිද? 180 වතාවක් 4 කීයද? 720යි. 720යි. අංශක 720යි සරාශ්‍රයක අභ්‍යන්තර කෝණ 4 අභ්‍යන්තර කෝණ 6 එකතු වෙන්නේ. පංචාශ්‍රයක නම් අභ්‍යන්තර කෝණ 5යි. නේ 540ක් එන්නේ. සරාශ්‍රයක 720ක් එනවා. සප්තාශ්‍රයක 180 වේවා කීයක්ද? 5ක්. අංශක 900ක් එනවා. අන්න ඕනම සප්තාශ්‍රයක හරිද? පාද 7ක් තියෙන බහුවර්ෂයක අභ්‍යන්තර කෝණ එකතුව 900ක් එනවා. ඊට පස්සේ අෂ්ටාශ්‍රයක 180 වේවා කීයක්ද? 6ක්. 180 වේවා 6ක්. ඒ කියන්නේ කීයක්ද? 1080ක් එනවා අංශක. හරිද? නවාශ්‍රයක 180 වේවා 7ක්. හරි 180 වේවා 7ක් එන්න ඕනේ. එතන අපිට වැඩි කරලා බලන්න 1000 කීයක් එනවද කියලා. 1000 ගණනක් එනවානේ. ඔය වගේ දැන් ඔක මතක තියාගන්න ඕනේ නැහැ. සාමාන්‍ය ළමයි ඔයගොල්ලෝ මෙන්න මේ පංචාශ්‍රයක සහ ෂඩාශ්‍රයක නම් මතක තියාගන්න. එතනින් එහා මතක තියාගන්න ඕනේ නැහැ. දැන් ත්‍රිකෝණයකයි චතුරාශ්‍රයකයි මතකයිනේ. අභ්‍යන්තර කෝණ වල එකතුව කීයද කියලා. ඔය වගේ දැන් 9 පන්ති ළමයෙක් වුණාම පංචාශ්‍රයක අභ්‍යන්තර කෝණ 5 එකතුව 540 කියලා මතක තියාගන්න. සදාශ්‍රයක අභ්‍යන්තර කෝණ 6 එකතුව 720යි කියලා මතක තියාගන්න. මම දැන් මේ රටාව මේක තමයි. ඕකමම ලියනවා ළමයි මේ පාද ගණනත් එක්ක. එම බහුවර්ෂයේ පාද ගණනත් එක්ක තියෙන සම්බන්ධය රටාව. ඔන්න බලන්න වෙන වැඩි ඈ. දැන් මෙතන 180 වරක් 1නේ. 1 කියන්නේ ළමයි 3 ඍණ 2. හරිද බලන්න. 3 කියන්නේ පාද ගණන. ත්‍රිකෝණේ 3යි. චතුරාශ්‍රයක බලන්න 180 වරක් 2නේ. දෙකමම ලියනවා 4 ඍණ 2 කියලා. රටාවක් ඔයගොල්ලන්ට පේනවා ඈ. මෙතන පංචාශ්‍රයේනේ පාද 5යිනේ 180 වතාවක් 3 ලියනවා 5 ඍණ 2යි කියලා. හරිද බලන්න. සරාශ්‍රයක පාද 6යිනේ 180 වරක් 4 ලියනවා 6 ඍණ 2. අන්න බලන්න දැන් රටාවක් එනවා. සප්තාශ්‍රයක පාද 7යිනේ 180 වතාවක් 5 ලියන්න පුළුවන් 7 ඍණ 2. අෂ්ටාශ්‍රයක 6 පාද මේ 8යිනේ පාද 8 ලිව්ව හැකි මේ පාද 8ක් එනවනේ 8 ඍණ 6 එන්න ඕනේ දෙකක් අඩු කරන්න. මෙතන නවාශ්‍රයක 180 වතාවක් පාද 9යිනේ 7 එන්න 9 ඍණ 2. හරිද බලන්න. එතකොට දැන් ඕගොල්ලන්ට පේනවා මේ ලියලා තියෙන්නේ බහුවර්ෂයේ පාද ගානනේ. ත්‍රිකෝණයක නම් මෙතන 3. 3 ඍණ 2 එක එනවා මේ 180 වතාවක් 3 ඍණ 2 එකයි. චතුරාශ්‍රයක නම් පාද 4යිනේ 180 වතාවක් මෙතන 4 දෙකක් අඩු කරන්න. දෙකක් එනවා. පංචාශ්‍රයක පාද 5යිනේ 180 වරක් හරිද? පාද ගානේ දෙකක් අඩු කරන්න තියෙන්නේ. 5න් දෙකක් 3යි. 180 වරක් 3 නේ? එතන 180 වරක් 6න් දෙකක් අඩු වුණාම පාද 6යි සරාශ්‍රයක. එහෙනම් මොකක්ද සම්බන්ධය? පාද හිතන්නකො මොකක් හරි පාද n ගානක්. පාද කීයක් හරිනේ? ඔන්න මම දැන් ලියනවා තමයි පාද n ගණනක්. n ගණනක් ඇති බහුවර්ෂයක හරිද? අභ්‍යන්තර මේ වගේ ඕගොල්ලෝ ඉඳ ගන්න ඕනේ. අභ්‍යන්තර කෝණ සියල්ලගේම එකතුව. අභ්‍යන්තර කෝණ වල එකතුව. ඔක්කොගම අභ්‍යන්තර කෝණ වල ඓක්‍ය. කොහොමද ලියන්න පුළුවන්? පොදු සම්බන්ධය. 180 වතාවක් හරි මම එකතුව මේ යටි ලියන්න. සමානයි. හරිද? 180 වතාවක් ගුණ කිරීම මොකක්ද දෙන්න ඕනේ? පාද ගණන. නේ? බලන්න පාද ගණන මේ 180 හැම එකේම 180 තියෙනවානේ. මෙතන දෙන්නේ පාද ගණන. අනිවාර්යයෙන්ම දෙකක් අඩු කරන්නත් ඕනේ හැම එකේම. පාද ගණනෙන් දෙකක් අඩු කරන්න. එහෙනම් මොකක්ද සම්බන්ධය? අපි පාද ගණන n කියලා ගත්තොත් පාද n ගණනක් තියෙන එක. ඒතර එන්නේ 180 වතාවක් n ඍණ 2. හරි මේක රතු බෑනේ කොටු කරගන්න. ඕනම බහුවර්ෂයක ළමයි අභ්‍යන්තර කෝණවල ඓක්‍ය ගන්න මෙන්න මේ සම්බන්ධය පාවිච්චි කරන්න පුළුවන්. හරි. හොඳයි. හරි අපි බලමු දැන් ගණන් කීපයක් ඔය සම්බන්ධෙත් එක්ක. හරි ළමයි අපි දැන් පොඩි ගණන් කීපයක් බලමු. හරි.
මම මුලින්ම පොඩි ගානක් දෙන්නම්. ලියන්න මෙහෙම. හරි. පාද 12ක් ඇති බහුවශ්‍රයක පාද 12ක් ඇති බහුවශ්‍රයක අභ්‍යන්තර කෝණවල අයික්කය සොයන්න. පාද 12ක් ඇති බහුවශ්‍රයක ද්වාදශාශ්‍රය කියලා කියන්නේ. ද්වාදශාශ්‍රය. පාද 12ක් ඇති බහුවශ්‍රයක අභ්‍යන්තර කෝණවල අයික්කය සොයන්න. දැන් අපි දන්නවා ළමයි ඕනම බහුවශ්‍රයක අභ්‍යන්තර කෝණවල එකතුවනේ 180 වතාවක් මෙතන වැඩි කිරීම තියෙන්නේ. හරි වැඩි කිරීම ලියන්න ඕනේ 180 වතාවක් n ඍණ දෙකනේ. මේ පාද 12ක් ඇති බහුවශ්‍රයක අභ්‍යන්තර කෝණ වල එකතුව. පාද 12ක් කියන්නේ අභ්‍යන්තර කෝණ 12ක් තියෙනවා. අන්නේ අභ්‍යන්තර කෝණ 12ම එකතුව තමයි ළමයි මේකෙන් අපිට එන්නේ උඩ. ඒතර n සමානයි කීයද? පාද 12ක් කිව්වහම n 12 දාන්න. ඉතින් මෙතන ඒතකොට 180 වතාවක් n 12 දැම්මහම 12 අඩු කිරීම දෙකක් අනිවාර්යෙන් වෙනවනේ. 180 වතාවක් කීයද? 12න් දෙකක් අඩු කරාම 10යි. 180 වතාවක් 10 1800යි අංශක. 1800යි අංශක. හරි. ඒකට ලියන්න එම බහුවශ්‍රයේ සවිදිනම්. එම බහුවශ්‍රයේ සවිදිනම් එක් අභ්‍යන්තර කෝණයක අගය සහ එක් බාහිර කෝණයක අගය සොයන්න. එක් අභ්‍යන්තර කෝණයක අගය සහ එක් බාහිර කෝණයක අගය සොයන්න. ළමයි සවිදි කියලා කියන එක ඕගොල්ලෝ දන්නවා. සවිදි බහුවශ්‍රයක් වුණාම මොකද්ද වෙන්නේ? පාදවල දිග සමාන වෙනවා, අභ්‍යන්තර කෝණවල විශාලත්ව සමාන වෙනවා, බාහිර කෝණවල විශාලත්ව සමාන වෙනවා. දැන් අපි ගත්තොත් සවිදි ත්‍රිකෝණය මොකද්ද? සමපාද ත්‍රිකෝණනේ නේ. සවිදි ත්‍රිකෝණයක් ගත්තොත් ඒක සමපාද ත්‍රිකෝණයක් වෙනවා. පාදවල දිගවල සමානයි. මේ අභ්‍යන්තර කෝණ විශාලත්ව අංශක 60 60 එනවා. නේ බාහිර කෝණවල විශාලත්වය 120 නේ. 120 බාහිර කෝණවල එකතුව සම මේ බාහිර කෝණවල විශාලත්ව සමානයි. 120 අභ්‍යන්තර කෝණවල විශාලත්ව සමානයි 60 පාදවල දිග සමානයි. ඊට පස්සේ සවිදි චතුරස්‍රය කියන්නේ සම චතුරස්‍රය. නේ සවිදි චතුරස්‍රයක් ගත්තොත් සම චතුරස්‍රය ඉන්නේ. හරිද? පාදවල දිග සමානයි, අභ්‍යන්තර කෝණ ඔක්කොම අංශක 90 බාහිර කෝණත් මේක නම් 90 වෙන්නේ. බාහිර කෝණත් 90 වෙන්නේ. ඔය වගේ සවිදි පංචාශ්‍රයනේ. හරි සවිදි ෂඩාශ්‍රය. හරි සවිදි කිව්වහම ළමයි අභ්‍යන්තර කෝණ එකිනෙකට සමානයි. දැන් අභ්‍යන්තර කෝණ මේකේ 12ක් තියෙනවානේ. මම මේ කිව්ව බහුවශ්‍රය පාද 12ක් නම් අභ්‍යන්තර කෝණ 12ක් තියෙනවා. එතකොට එක අභ්‍යන්තර කෝණයක අගය ගන්න. මේ අභ්‍යන්තර කෝණ 12ම අගයනේ නේ. එක අභ්‍යන්තර කෝණයක අගය ගන්න. කියන්නේ එක අභ්‍යන්තර කෝණයක අගය සමානයි. මොකද කරන්න ඕනේ? අභ්‍යන්තර කෝණ 12ම අගය 1800 බෙදන්න. හරි 1800 බෙදන්න කියන්නේ 12. 1812 බෙදන්න. හරි 1800 මෙතන 12න් බෙදලා ඕගොල්ලන්ට හරි ටක් ගාලා 1800 බෙදීම 12 18ට 1යි 18න් 12 වරක් එකක් අඩු වුණා මෙතන 6ක් ඉතුරු. 60ට 12 වරක් 5යි 12 වරක් 5 60යි. ආයි බිඳුව ගන්න පහළ බිඳුව කියන්නේ අංශක 150යි. එක් අභ්‍යන්තර කෝණයක අගේ 150යි. දැන් මේක අඳින්න ඕනේ නැහැ. දැන් ඔගේ පාද ඔහම 12ක් එනවා ළමයි. හරි මම ඔක්කොම අඳින්න යන්නේ නැහැ. පාද 12ක් එනවා. එක අභ්‍යන්තර පාදවල දිග සමානයිනේ. සවිදිනේ. සවිදි කියලා ගන්න කිව්වනේ. සවිදි කියන්නේ අභ්‍යන්තර කෝණ විශාලත්ව සමානයි. පාදවල දිග සමානයි. බාහිර කෝණ විශාලත්ව සමානයි. දැන් අභ්‍යන්තර කෝණයක අගේ 150යි නේ. හැම අභ්‍යන්තර කෝණයක්ම 150යි. සවිදි හින්දා 150යි. හරි 150යි. ඔහම 150 කෝණ 12ක් ඇවිල්ලා ඔක්කොම 1800ක් හැදෙනවනේ. දැන් අහන බාහිර කෝණයක අගේ පාදයක් දික් කරන්නේ. පාදයක් දික් කරාම මේ සම්පූර්ණ රූපෙම අඳින්න ඕනේ නැහැ. පාදයක් දික් කරාම මේ බාහිර කෝණයගේ නේ අපි දන්නවා අභ්‍යන්තර කෝණේ බාහිර කෝණේ එකතුව 180 හින්දා 180න් මේ අභ්‍යන්තර කෝණයකගේ අඩු කරන්න 150. කී දෙන්නේ? 30යි. අන්න බාහිර කෝණයකගේ 30යි. ඉතින් මේ හැම බාහිර කෝණයකම අගේ 30ක් වෙනවා. ඔය වගේ බාහිර කෝණ කීයක් තියෙනවද? 12කුත් තියෙනවා. ඊට පස්සේ ලියන්න මේ ටික ලියා ගන්න. ඒකේ අන්තිම එක බාහිර කෝණවල අයික්‍ය සොයන්න. බාහිර කෝණ 12ක් එනවනේ. 30 ඒව 12ක්. අංශක 30 ඒව 12ක්. අක්කල වැඩි කරන්න. හරි 12 සරක් බිඳුව බිඳුවයි 12 සරක් 3 36යි. කී දෙන්නේ? අංශක 360යි. හරිද? දැන් ඔයගොල්ලන්ට මම මේ කලින් කිව්වේ නෑ ත්‍රිකෝණයක බාහිර කෝණ තුන එකතු කීයද? අංශක 360යි. චතුරාශ්‍රයක බාහිර කෝණ හතර එකතු කීයද? අංශක 360යි. මේකෙත් තියෙන්නේ බාහිර කෝණ 12ක් තියෙනවා. 12 මේක 360යි. ළමයි මතක තියාගන්න ඕනම බහුවශ්‍රයක
ඕනම පාද ගානක් තියෙන බහුවශ්‍රයක ත්‍රිකෝණයක චතුරාශ්‍රයක පංචාශ්‍රයක ෂඩාශ්‍රයක සප්තාශ්‍රයක ඕනම බහුවශ්‍රයක බාහිර කෝණවල එකතුව කීයද? අංශක 360මයි එන්නේ. ඒක වෙනස් වෙන්නේ නැහැ. බහුවශ්‍රයෙන් බහුවශ්‍රයට වෙනස් වෙන්නේ ළමයි අභ්‍යන්තර කෝණවල අයිති විතරයි. නේ? ත්‍රිකෝණයක නම් 180යි, පංචාශ්‍රයක මේ චතුරාශ්‍රයක නම් 360යි, පංචාශ්‍රයක 540යි, ෂඩාශ්‍රයක 720යි නේ? හරිද? ඒ සප්තාශ්‍රයක 900යි. අභ්‍යන්තර කෝණවල එකතුව එන්න වැඩි වෙනවා. පාද ගාන වැඩි වෙන්න. හැබැයි බාහිර කෝණවල එකතුව සියලුම බහුවශ්‍ර වල කීයමද? 360යි. රතුපැණි ලියා ගන්න. ඕනෑම බහුවශ්‍රයක බාහිර කෝණවල එකතුව 360ක් වේ. අංශක 360ක් වේ. ඕනෑම බහුවශ්‍රයක බාහිර කෝණවල එකතුව අංශක 360ක් වේ. හරි, ඊටමත් වැදගත්. හොඳයි. දැන් අපි බලමු ළමයි අභ්‍යාස මාලා දාන්න 25 එක අභ්‍යාසෙ. 25 එක අභ්‍යාසෙ. හරි, 25 එක අභ්‍යාසෙ මම දැන් අර මුල ඒවායි කරන්න යන්නේ. ඒවා ඕගලන්ට නැවත කරන්න පුළුවන්. හරිද? ප්‍රශ්නාංක ඒක තියෙනවා. මොකක්ද? ප්‍රශ්නාංක දෙකනේ. ඔව්, ප්‍රශ්නාංක දෙක බලමු. සප්තාශ්‍රයක. ඒ කියන්නේ පාද හතක් තියෙන එකනේ ටක් ගන්න. පාද හතක් තියෙන හින්දා 4යි 5යි හරිද? පාද නේ 4ක් යනදානේ 3යි. පාද 4යි 5යි 6යි 7යි. හරිද? 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි. පාද හතක්නේ සප්තාශ්‍රයක අභ්‍යන්තර කෝණ 4ක් දීලා තිනවා. කීයද? අංශක 100යි නේ. අංශක 100යි ඊට පස්සේ අංශක 112යි. අංශක 130යි. අංශක 150යි. හරිද? අංශක 100යි 100යි 112යි 130යි 150යි. ඉතිරි කෝණ සමානයි. මේවා සමානයි. x කියලා දාගන්න. x. දැන් අපෙන් අහනවා තමයි මෙන්න මේ අර කෝණයක අගය. ඉතිරි කෝණයක අගය තමයි හොයන්න වෙන්නේ. ඉතිරි කෝණයක අගය හොයන්න වෙනවා. හරි. දැන් අපි දන්නවනේ සප්තාශ්‍රයක අභ්‍යන්තර කෝණ 7 එකතු කීයද ආවේ? ටග්ගල මතක් කරන්න 900යි නේ. නැත්නම් ටග්ගල හොයන්න පුළුවන්. සප්තාශ්‍රයක අභ්‍යන්තර කෝණ 7ේම එකතුවනේ. මොකක්ද දාන්නේ? 180 වතාවක් n ඍණ දෙකනේ. 180 වතාවක් සප්තාශ්‍රයක් ඉන්න පාද 7යි නේ. එතන n ට 7 දාලා 4 ඍණ 2. 180 වතාවක් 4 ඍණ 2 5යි. 185ක් කීයද අංශක? එතන එන්නේ 900යි. සප්තාශ්‍රයක අභ්‍යන්තර කෝණ 7 එකතුව 900යි. දැන් අපෙන් අහන්නේ මේ x කෝණයක අගයනේ. මේ කෝණ තුන විශාලත්වයෙන්ුත් සමානයි. එහෙනම් 900න් මේ කෝණ 7ේම එකතුව 900න් මේ තුන මේ 4 අඩු කරන්න. ටග්ගල 900න් අඩු කරන්න කීයද? 100යි 112යි 100යි 112යි තව 130යි 150යි. ඔන්න ඔය 4 එකතු කරලා අඩු කරන්න. 100යි 112යි 130යි 150යි 150යි 130යි 280යි 280යි 100යි 380යි 380යි එතන 112යි 480යි 492යි නේ. 492ක් අඩු වෙනවා. 900න් අඩු වෙනවා 492ක්. එතකොට කීයද එන්නේ? 900න් 492ක් ගියාම ළමයි එන්නේ 400 එන්නේ 10 නෙමෙයි 408යි නේ. ඔව් 408යි. ඔය එන්නේ ළමයි මේ ඉතිරි කෝණ තුනේ එකතුවනේ නේ. ඉතිරි කෝණ තුනනේ. සමාන හින්දා ඔබ තුනට බෙදන්න. එතකොට x කෝණය ගාගේ ගන්න 408 බෙදන්න 3ට. හරි 408 කෙලින්ම 3ට බෙදුවාම 4ට 3 වරක් 1යි නේ. හරි මෙහාට ගියාම 1 මෙහාට යදින එක දීර්ඝ බෙදීම බෙදන්න 408 බෙදන්න 3. හරි. එතන ටක් ගාලා දීර්ඝ බෙදීම දාලා බෙදුවේ හැකිනේ නේ. එකක් ඉතුරුයි 18ට 3 වරක් කීයද? 6යි. එහෙනම් කීයද එන්නේ? 136යි අංශක. හරි මේකත් 136යි 136යි 136යි. හරි මේ වගේ ගණන් හදා ගන්න පුළුවන් වෙන්න ඕනේ. ඊට පස්සේ ඒකේ තියෙනවා ප්‍රශ්නාංක 4 ළමයි එක අභ්‍යන්තර කෝණවල IQ 1620ක් වන බහුවශ්‍රයේ පාද ගාන කීයද? අන්න. ඒක ළමයි අහන්නේ පාද ගාන. ප්‍රශ්නාංක 4 එක 25 එක අභ්‍යාසයේ හරිද? ප්‍රශ්නාංක 4 රෝම ඉලක්කම් 1. 4ම එකක් විතරක් හදන්නම්. දැන් ඒකේ අහන්නේ ළමයි මේ අභ්‍යන්තර කෝණවල එකතුව දානවා. ඒ කියන්නේ අභ්‍යන්තර කෝණවල එකතුව වෙන සූත්‍රය මොකක්ද? 180 වතාවක් n ඍණ දෙකනේ. අහන්නේ පාද කීයද කියලා. අභ්‍යන්තර කෝණවල එකතුව සමානයිලු මේක සමාන කරන්න කීයටද? 1620ට. අර සංඛ්‍යා රටාවල වගේනේ. පදයක් දුන්නාම කීවෙනියද කියලා අහන්නේ. මේ පදේ තියෙන්නේ කීවෙනියටද? n වල වගේ හොයන්න ඕනේ. නැත්නම් මෙයා කීවෙනි පදේද නේ? අන්න ඒ වගේ.
එතකොට මෙතන n වලගේ තමයි හොයන්න ඕනේ. අභ්‍යන්තර කෝණ වල එකතුව 1620ලු. හරි. දැන් ඔයගලන්ට තේරෙනවා මේකේ n තනි කරද්දි මේ 180න් වැඩි වෙලා හින්දා දෙපැත්තම සමීකරණයක් හින්දා දෙපැත්තම ළමයි බෙදන්න වෙනවා 180න්. දෙපැත්තම 180න් බෙදන්න. 180 180 කැපිලා යනවා. මෙතන බිඳුවට බිඳුවක් කැපෙනවා. මෙතන n ඍණ දෙක සමානයි 162ට 18 ඒවා බලන්න 162 18න් බෙදන්න. හරි මෙතන කියලින්ම කීය දෙන්නේ 10ක් නා වැඩිනේ. හරිද? 9ක් ගත්තොත් බලන්න ඔව් 9ක් දෙන්නේ හරියටම. හරිද? 8 වරක් 9 72න් 2 දැම්මා 7ක් ඉතුරුයි. 8 වරක් ඔව් හරියටම 9යි නේ. ඔව් 18 ඒවා 9යි එන්නේ. මෙතන 162ට 18 ඒවා 9යි. නැත්නම් 1620ට 180 ඒවා 9යි. ඍණ දෙක මේ පැත්තට ගියොත් නැත්නම් මේ ඍණ දෙක දැන් එන් තනි කරගන්න බෑ ළමයි මේ ඍණ දෙක නේ අයින් කරන්න ධන දෙකක් දාන්න බෑ සමීකරණ 20 න් මතකනේ දෙපැත්තට ධන දෙකක් දාන්න ඍණ දෙක ධන දෙක කැපිලා ගිහිල්ලා n සමානයි ධන 9යි ධන 2යි 11 එහෙනම් පාද කීයක් තියෙනවද 11ක් තියෙනවා පාද 11ක් තියෙන බහුවශ්‍රයක තමයි ළමයි අභ්‍යන්තර කෝණ වල එකතුව 1620ක් එන්නේ හරි ඊට පස්සේ දාන්න 25 දෙක අභ්‍යාසය 25 දෙක අභ්‍යාසය ළමයි තියෙනවා මේ එක් බහුවශ්‍රවල අර බීජීය සංකේත වලින් දාලා තියෙන කෝණවල අගයන් හොයන්න කියලා. මම ඒකේ රූප තුනක් කලින් ඇඳගත්තා. මේ තියෙන්නේ 3 1 2 3. හරි. දැන් මේකේ අපි දන්නවා දැන් ඕනම බහුවශ්‍රයක ළමයි බාහිර කෝණ තුනේ එකතුව 360යි. ඕනම බහුවශ්‍රයක. දැන් මේක ත්‍රිකෝණයක්නේ. දැන් මෙතන ඕගොල්ලන්ට ඉස්සෙල්ලාම පුළුවන් මේ අභ්‍යන්තර කෝණය මෙතන 50යි බාහිර කෝණය x නේ. මේ දෙක එකතුව 180ක් හින්දා 180න් අඩු කරන්න 50. එතකොට x කෝණය එනවා කීයද? 180න් 50ක් අඩු කරාම 130යි අංශක. එහෙනම් මෙතන බාහිර කෝණය 130යි අංශක. 130යි. මෙතන බාහිර කෝණය 120යි. මෙතන බාහිර කෝණය තමයි y. බාහිර කෝණ තුනේ එකතුව 360යි නේ. එහෙනම් y කෝණය ගන්නේ කොහොමද? 360න් අඩු කරන්න මේ බාහිර කෝණේ මේ බාහිර කෝණේ 120කුයි 130කුයි එකතු කරලා අඩු කරන්න. එතකොට 360න් අඩු වෙනවා කීයද? 360න් අඩු වෙනවා 120යි 130යි 250ක් අඩු වෙනවා. ඒ කියන්නේ කීයක් වෙනවද? අංශක 110ක් එනවා. නේ මේ බාහිර කෝණ 120යි මේ බාහිර කෝණ 130යි. ඒ දෙක අඩු කරන්න 360න්. ඒ තුනේම එකතුව 360යි. ඒක ඒක හරි. ඊළඟ කියලාමයි තියෙන්නේ චතුරාශ්‍රයක්. නේ චතුරාශ්‍රයක් නේ. ඒකේ බලන්න අපිට ඒකෙත් හොයන්න වෙනවා මෙන්න මේ සිම්පල් එක. මෙතනත් ළමයි දැන් කෙලින්ම බාහිර කෝණ වල අගයන් අපි ගත්තොත් මේක අභ්‍යන්තර කෝණ මේ කොටුවක් දාන්න 90 නේ නේද? මේකේ බාහිර කෝණෙත් 90ක් වෙනවනේ. ඒ 90 යන 180ක් වෙනවනේ නේ. මෙතන බාහිර කෝණය 60යි. මේ බාහිර කෝණය 90යි. මේ බාහිර කෝණය ඒ හොයන්න ඕනේ. මෙතන බාහිර කෝණෙත් 90යි. බාහිර කෝණ හතරෙම එකතුව 360යි නේ. එතකොට මේ බාහිර කෝණයගේ ගන්න 360න් අඩු කරන්න 60යි 90යි 90යි. 60යි 90යි 90යි. ඒ කියන්නේ කීයක් අඩු වෙනවද? බාහිර කෝණ 4 නේ 4න් 3 ගාවියක් දන්නවනේ 360න් මේ 4ෙම එකතු 360ක් ඉඳලා බාහිර කෝණ 4ෙම එකතු 360ක් ඉඳලා 360න් අර දන්න තුන අඩු කරන්න 90 යනවා 180යි 60යි කීයද 240යි. එතකොට මෙතන 100 කීයක් එනවද 20ක් එනවා. මේ බාහිර කෝණේ අංශක 120ක් කියලා එනවා. හරි. ඊළඟ එකෙත් ওই විදිහටම ප්‍රමිලකන් තුන පංචාශ්‍රයද සඩාශ්‍රයද? සඩාශ්‍රයක් නේ. සඩාශ්‍රයක උනත් බාහිර කෝණ ඔක්කොගේම එකතු 360. ඒකේ ළමයි බාහිර කෝණ 1 2 3 4 5 6. ඒ දාලා දිනවා කියන්නේ ඔක්කොම සමානයි. සවිදි සඩාශ්‍රයක් කොයි තියෙන්නේ. සවිදි සඩාශ්‍රයක බාහිර කෝණයක අගිනේ ගන්න තියෙන්නේ බාහිර කෝණ 6ෙම එකතු 360යි. සමාන හින්දා 6ම සවිදි හින්දා මේක සවිදි සඩාශ්‍රයක් නේ. එතකොට ගෙලින්ම කරන්නේ 360න් බෙදන්න කීයද අංශක 60යි. බාහිර කෝණයකගේ 360යි. හරි සවිදි සඩාශ්‍රයක බාහිර කෝණයකගේ 300 මේ 60 60 ඉන්නේ. බාහිර එක කෝණයකගේ 60යි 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 60 වයා 360යි. සවිදි සඩාශ්‍රයක. අභ්‍යන්තර කෝණයකගේ 180න් සරල රේඛාවක් මතනේ. සරල රේඛාවක් මතින්ද මේ කෝණ දෙක මේ 60 අඩු කරන්න 180න්. 180න් 60ක් අඩු කරාම කීයද එන්නේ? 120යි. හරි ඒකත් ළමයි මතක තියාගන්න. සවිදි සඩාශ්‍රයක එක් අභ්‍යන්තර කෝණයකගේ අංශක 120ක් වෙනවා. එක් අභ්‍යන්තර කෝණයකගේ 120යි අංශක 120 6ක් 720 එනවා.
බාහිර කෝණය එකගේ සවිතිස රාශියක අංශක 60යි. හොඳයි. ඉතින් ඔය වගේ ගණන් තියෙනවා. හරිද? ඊළඟ ඒවත් හදන්න. හරි. ඊට පස්සේ ඒකේ ආයි රෝම ඉලක්කම් 4. හරිද? රෝම ඉලක්කම් 4. ඒකෙත් ළමයි හරි පංචාශ්‍රයක්ද තියෙනවා. පංචාශ්‍රයක් තියෙන්නේ මේ වගේ කියන්නේ. පංචාශ්‍රයක් මේකේ බාහිර කෝණ එතන 90යි මේක B බාහිර කෝණෙනේ. හරි මෙතන එකත් B මෙතන ඇතුලේ කෝණය 115යි කියලා දාලා තියෙනවා නේ. ඒකේ බාහිර කෝණය තමයි එතන සිම්පල් A. හරි. මෙතන 90යි නේ. එතන බාහිර කෝණය දැන් මෙහෙන් දික් කරත් එකයි මෙහෙන් දික් කරත් එකයි. මොකද මේක 90ක් ආවම හැමතැනම 90 නේ එන්නේ. හරි 90 නේ එතන. එතන කොහෙන් ගත්තත් කමක් නෑ ළමයි. දැන් මේ පැත්තෙන් තමයි දාලා තියෙන්නේ. දික් කරලා තියෙන්නේ. කමක් නෑ. මෙහෙන් දික් කරගන්න. ඉතින් මෙහෙන් දික් කරත් කමක් නෑ. බාහිර කෝණ මෙතනින් ගත්තොත් 90 නේ. මේක 90 හින්දා. සරල රේඛාවක් මත කෝණ 180යි. දැන් ඕකේ ළමයි අපෙන් හොයන්න ඕනේ A හොයන්නත් ඕනේ B. ඒකත් ගාලා හිව්වේ හැකියි. මේ අභ්‍යන්තර කෝණ 115 ඉඳලා 180න් අඩු කරන්න 115. අංශක 65යි. අභ්‍යන්තර කෝණයයි බාහිර කෝණයයි සරල රේඛාවක් මත ඉන්නේ හින්දා කෙලින්ම A 65යි කියලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ බාහිර කෝණ ඔක්කොගේම එකතු 360යි ඉන්නේ. 360න් අඩු කරයි යන්න 65යි 90යි 90යි. 65යි 90යි 90යි අඩු කරන්න. ඒ කියන්නේ 360න් අඩු වෙනවා ළමයි 180යි 245ක් අඩු වෙනවා. නේ? ඒ කියන්නේ අංශක 115ක් එන්නේ. අංශක 115ක් එන්නේ නේ. හරි බලන්න 90 යනවා 180යි 65යි 245ක් අඩු වුණාම එතන 15ක් එනවා. ඔව් 360න්. ඔය එන්නේ ළමයි මේ බාහිර කෝණ දෙකක් තියෙනවා මේ. දැන් 65යි 90යි 90යි 360න් අඩු කරාම බාහිර කෝණ තුනක් නේ අඩු කරේ. තව දෙකක් තියෙනවානේ පංචාශ්‍රය. ඒ දෙක එකතු තමයි ඔය එන්නේ. 115. එහෙනම් එක B කෝණයක අගය ගන්න 115 දෙකට බෙදන්න. 115 දෙකට බෙදන්න දීර්ඝ බෙදීම දාලා කීයදෙන්නේ 60 නෙමෙයි කීයද 57.5යි අංශක. හරි එක් බාහිර මෙතන මේ B කෝණයක අගයනේ. හරි 57.5යි අංශක මේක 57.5යි. ඔය වගේම තව ගානක් තියෙනවා ඒකෙම. හරිද? රෝම ඉලක්කම් 5. හරි ඒකෙත් ඔය වගේ. එතන ඉස්සෙල්ලා ත්‍රිකෝණي සලකලා x කෝණي හෙව්වේ ඒකනේ මම ඒක හදන්න යන්නේ. ත්‍රිකෝණي සලකලා ළමයි එතන එහා පැත්තේ ත්‍රිකෝණයක් තියෙන මේ මුල්ලේ. 40 නේ එක කෝණයක්. 180න් 40 අඩු කරන්න ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ තුන 180 නේ එකතුව 140ක් එනවා. ඒක දෙකට බෙදුවම x 70යි 70යි. ඊට පස්සේ මෙතන පංචාශ්‍රයක් තියෙන්නේ. පංචාස් සලකලා ඕගොල්ලන්ට x මේ කෝණේ හොයාගත්ත ඉඳ y කෝණේ දැන් හොයන්න පුළුවන්. හරි ඒක හදන්න. හොඳයි අපි තව ගණන් කීපයක් බලමු. හරි. ළමයි එකේ බලන්න ප්‍රශ්නාංක 3 චතුරාශ්‍රයක බාහිර කෝණාංශක x 3යි x 2යි x 4යි එක් ලෙස දක්වා ඇත. එකේ බාහිර කෝණයේ විශාලත්වය හොයන්න. දැන් චතුරාශ්‍රයන්නේ ප්‍රශ්නාංක 3. චතුරාශ්‍රය ගත්තාම දැන් මේ මොකක්ද චතුරාශ්‍රයක්. හරි. හරි මේකේ පාද දික් කරන්න මේ බාහිර කෝණේ x අංශක. මේ බාහිර කෝණේ 2යි x. මේ බාහිර කෝණේ 3යි x. මේ බාහිර කෝණේ 4යි x. ඉතින් අපි දන්නවා ළමයි ඕනම බහුආශ්‍රයක මේ බාහිර කෝණ වල එකතුව හි 360ට සමාන කරන්නේ. x එකතු කිරීම 2යි x එකතු කිරීම 3යි x එකතු කිරීම 4යි x සමානයි කීයද? 360යි. හේතුව ඕනම බහුආශ්‍රයක බාහිර කෝණ ඔක්කොගේම එකතුව 360ක් වෙනවා. ඕනම බහුආශ්‍රයක x 2යි x 3යි x 3යි x 3යි x සමජාතීය පදින් 10යි x 6යි x 4යි x 10යි x නේ. 10යි x සමානයි 360යි. ඒතර x හොයා ගන්න පුළුවන් දෙපැත්තම 10න් බෙදන්න. 10න් වැඩි වෙලා 10න් බෙදන්න දෙපැත්තම සරල සමීකරණ විසඳීම මතකයිනේ. x සමානයි 360 10න් බෙදුවාම බිඳුවක බිඳුවක් ලැබිලා කියලා 36ක් එනවා. x කෝණයගේ 36යි. x කියන්නේ මෙන්න මෙතන කෝණයනේ. අන්න එතන කෝණයගේ ළමයි අංශක 36යි. මෙතන කෝණය වගේ දෙගුණයක්නේ 36 2 කීයද? 36 2. අංශක 72යි. මෙතන කෝණය 36 3යි x. අංශක 100 කීයද එන්නේ 8යි නේ. මෙතන කෝණේ 36 4ක් වරක් x 4 වරක් 30යි කීයද? හරි මෙතන තමයි එතකොට 144යි අංශක. ඉතින් අභ්‍යන්තර කෝණ හොයන්න ගියොත් මේ මෙතන අභ්‍යන්තර කෝණ කීයද එන්නේ කියලා තියෙනවද? ඔව් අභ්‍යන්තර කෝණ වල විශාලත්වයක් හොයන්න ඕනේ. මෙතන අභ්‍යන්තර කෝණය ගන්නේ කොහොමද? සරල රේඛාවක් මත තියෙන හින්දා නේ 180න් අඩු කරන්න මේ බාහිර කෝණ 30යි. මෙතන කොහොමත් 144යි කියලා එනවා.
නේ. මෙතන අභ්‍යන්තර කෝණය ගද්දී 180න් අඩු කරන්න 72ක්. ඒතර 108යි කියලා එනවා නේ. ඔය වගේ මේ අභ්‍යන්තර කෝණ ගද්දී 180න් බාහිර කෝණය අඩු කරලා ගන්න. හොඳයි. ඊට පස්සේ දැන් ඔය අනුපාතයක් දුන්නාමත් ළමයි දැන් ඔය පංචාශ්‍රයක බාහිර කෝණවල අනුපාතය 1 අණු 1 අණු 2 අණු 3 අණු 3 අනුපාතයට පවතී. ඒතකොට ඕගොල්ලෝ ගන්න මේ පොඩිම අනුපාත දින අගේ x කියලා ගන්න කෝණේ. නේ? පොඩිම අනුපාත එකනේ. එක තියෙන කෝණයට අදාළ අගේ x කියලා ගන්න කෝණේ. හරි? x ඊළඟ කෝණෙත් x ඊළඟ කෝණේ 2x නේ? අර කලින් ගාන හදුවා වගේ නේ. ඒතර මේ පංචාශ්‍රය ළමයි බාහිර කෝණවල කෝණ නිකන් x 2x 3x 3x කියලා දාගන්න අංශක. අර අනුපාතේ 1 අණු 1 අණු 2 අණු 3 අණු 3. ඔන්න ඔය කෝණ පහ එකතු කරලා පංචාශ්‍රයේ බාහිර කෝණ වල එකතුව 360යි. බාහිර කෝණ වල එකතුව 360යි. ඕලම බහුවශ්‍රයේ. අර කලින් වගේම x ඔලාගේ හොයලා අර කෝණ වල වගේම නේ වැඩි කර කර නේ x ඔලාගේ හෙව්වට පස්සේ ඒ වගේ දෙකක් ගන්න. ඒ වගේ තුනක් ගත්තා නම් කෝණ ඔලාගේ හෙව්වේ. ඊට පස්සේ තියෙනවා ප්‍රශ්නාංක ඒකේ 6 වෙනි ගාන බලමු. බාහිර කෝණ එකිනෙකට සමාන වන බහු ආශ්‍රයයක නේ බාහිර කෝණ එකිනෙකට සමාන වන බහු ආශ්‍රයයක එක් බාහිර කෝණයකගේ ඒක සවිති බහු ආශ්‍රයයක් නේ අංශක 18ක් නම් එම බහු ආශ්‍රයේ පාද ගන්න. හරි බාහිර කෝණ එකිනෙකට සමානයි. මොකක් හරි ඔය වගේ බහු ආශ්‍රයයක්. මේක සවිති බහු ආශ්‍රයයක් තමයි. බාහිර කෝණයක් අංශක 18යි නේ. 18 ඒවා 360ක් එන්නේ මේ කෝණ වල එකතුව බාහිර කෝණ වල එකතුව. දැන් මේකේ තියෙන කෝණ ගාන බලන්න නේ. හරි පාද ගානයි කෝණ ගානයි සමානයිනේ. 18 ඒවා කීයක් යනවද 360ක් හැදෙන්නේ. 18 ඒවා ඉන්නේ බෑ 360ක් හැදෙන්නේ බෑ. බාහිර කෝණ ඔක්කොගේම එකතුව 360 බෙදන්න ළමයි 18. ඒ බාහිර කෝණ ඔක්කොගේම එකතුව 360යි. එක කෝණයක් 18යි. එක බාහිර කෝණයකගේ. 18 ඒවා කීයක් තියෙනවද 360ට? 36ට 18 ඒවා 2යි දෙවරක් 18 36යි. බිඳුවයි බිඳුවක් ගන්න 20යි. එහෙනම් කීයක් එනවා 18 කෝණ 20ක් තියනවා කියන්නේ මේකේ වටේ 18 කෝණ 20ක් තියනවා කියන්නේ පාද 20ක් තියෙනවා කෝණ 20ක් තියෙනවා. හරිද? පාද 20ක් තියෙනවා. හරි පාද 20ක් තියෙන බහු ආශ්‍රය. හොඳයි. ඊට පස්සේ ළමයි එන්නේ 25 3 අභ්‍යාසයට. දාන්න 25 3 අභ්‍යාසය. 25 3. හරි. ඊට පස්සේ කියලා දිනවා අපි බලමු ප්‍රශ්නාංක දෙකකින් පටන් ගමු මේකේ. මුල කැලේසි පාද 15ක් ඇති සවිති බහු ආශ්‍රයයක බාහිර කෝණයක විශාලත්වය සොයා එමගින් අභ්‍යන්තර කෝණයක විශාලත්වය හොයන්න. දැන් සවිති බහු ආශ්‍රයක අත්තහම ළමයි පාද ගාන දිගින් සමානයි අභ්‍යන්තර කෝණ විශාලත්වයෙන් සමානයි බාහිර කෝණත් විශාලත්වයෙන් සමානයි. පාද කීයක් 15ක් තියෙන හින්දා මට කියන්න කෝණ 15ක් තියෙනවනේ බාහිර කෝණ අභ්‍යන්තර කෝණත් 15ක් තියෙනවා. බාහිර කෝණ 15 එකතු 360යි හින්දා එක බාහිර කෝණයක අගය ගන්න 15න් බෙදන්න 360ට 315න් බෙදුවාම 36ට 2යි දෙවරක් 15 30යි 6ක් ඉතුරුයි ඉතුරු ගන්න 60ට 15 සරක් 4යි. එහෙනම් කීයක් එනවද? පාද නැත්නම් කෝණ 24යි නේ. පාද 24ක් තියෙනවා. නැත්නම් කෝණ 20 මේ නෙමෙයි මොකද පාද 15යි. මේ එක කෝණයකගේ අංශය කී දෙන්නේ? එක බාහිර කෝණයකගේ අංශය 24යි. එක බාහිර කෝණයකගේ හරි අංශක 24යි. ඒතර එක බාහිර කෝණයකගේ අංශක 24ක් වුණාම ළමයි මේ අභ්‍යන්තර කෝණයකගේ ගන්නේ කොහොමද? අභ්‍යන්තර කෝණයකගේ ගන්නේ මේ 180න් සරල රේඛාවක් මත ඉඳලා 24 අඩු කරන්න. වෙනවා 156යි අංශක. එක් අභ්‍යන්තර කෝණයකගේ අංශක 156යි. හරි. ඊළඟට ප්‍රශ්නාංක 3 නේ 1 බාහිර කෝණයක විශාලත්වය අංශක 120ක් වූ සවිති බහුආශ්‍රයක පාද ගාන සොයා. එම බහුආශ්‍රය හඳුන්වන සුවිශේෂී නම ලියන්න. නම අහන්න. එතකොට ළමයි මෙතන ප්‍රශ්නාංක 3. හරිද? මේකේ බාහිර කෝණයක විශාලත්වය 120යි අංශකනේ. බාහිර කෝණයක විශාලත්වය අංශක 120යි. සවිති බහුආශ්‍රයක්නේ පාද ගාන මේ පාදවල දිගවල සමානයි. හරිද? පාදවල දිගවල සමානයි. බාහිර කෝණයක අගයද අභ්‍යන්තර කෝණයක අගයද? බාහිර කෝණයක අගයනේ 120යි. හරිද? අංශක 120යි. නිකන් දාගන්න බාහිර කෝණයක අගය අංශක 120යි. හරි. මේකේ ඔයගොල්ලෝ දන්නවා මොකක්ද එන්නේ බහුවශ්‍රී කියන්නේ බාහිර කෝණයක අගය අංශක හරි මොකක්ද එන්නේ ත්‍රිකෝණනේ නේ. හරි. මතක ඇතිනේ ත්‍රිකෝණේ ඉන්නේ මේකනේ. මේක සම්පාද ත්‍රිකෝණයක් කියලා බලමු.
හරි මම අදින්න යන්න ඕනේ නැහැ මුලින්ම. බාහිර කෝණයකගේ අංශක 20යි. මේක පාද සමානයි දිගින් සවිදිනේ. ඉතින් මේකේ අපි දන්නවා මේ 120 ඒවා 3යි ඉතින් එන්නේ නේ. මොකද බාහිර කෝණ වල එකතුව 360 නේ. 360 බෙදන්නකො 120. 120 ඒවා කීයක් තියෙනවා 300? 3යි නේද? එහෙනම් 120 ඒවා කීයක් දෙන්නේ? ඈ 3යි. හරි බාහිර කෝණ 3යි එන්නේ 120 ඒවා 3ක් එන්නේ. ඊට මේකේ අභ්‍යන්තර කෝණයකගේ කී දෙන්නේ? 180න් බාහිර කෝණය අඩු කරන්න 120 අංශක 60. 60 එන්නේ. 60 මේක මොකද්ද? සම්පාද ත්‍රිකෝණය. නේ? සවිති ත්‍රිකෝණය, සම්පාද ත්‍රිකෝණය. ඊට පස්සේ කියනවා බාහිර කෝණයේ විශාලත්වය අංශක 90ක් වූ සවිති බහුවශ්‍රය හඳුන්වන සුවිශේෂී නම. මොකක්ද කොහොමද? හරි සවිති බහුවශ්‍රය මොකද්ද? බාහිර කෝණයකගේ අංශක 90ක් වද සම චතුරාශ්‍රය. සම චතුරාශ්‍රය. ඒකේ අභ්‍යන්තර කෝණත් 90 එන්නේ. අභ්‍යන්තර කෝණත් 90 එන්නේ. හරි ඔබට මතක තියාගන්න. ඊට පස්සේ 3 රෝමිලක් ගන්න. ප්‍රශ්නාංක 3 3. බාහිර කෝණයක විශාලත්වය අංශක 40ක් වූ සවිති බහුවශ්‍රය හඳුන්වන නම. අන්න. බාහිර කෝණයක විශාලත්වය අංශක 40යි. අපි දන්නේ නැහැ මොකද්ද කියලා මේ බහුවශ්‍රයනේ. දැන් ඕන මේ වගේ අද ගන්න. සවිති බහුවශ්‍රයක් නේ. බාහිර කෝණයක පාදයක් දෙක කරාම 40ක් එන්න ඕනේ. පාදයක් දෙක කරාම 40ක් එන්න ඕනේ. දැන් 40 බලන්න 360ක් එන්න කීයක් ඕනේද? 360 බෙදන්න 40. බිඳුව බිඳුවක් කැපිලා 36 4ෙන් බෙදුවාම හරිනේ. හරි 360 40ෙන් බෙදුවොත් කීයද එන්නේ? 9යි. 9. එහෙනම් පාද කීයද? කොහොන 9යි කියන්නේ පාද 9ක් එනවා. මොකක්ද බහුවශ්‍රය? නවාශ්‍රය. නවාශ්‍රය. හරි. නවාශ්‍රය කියන බහුවශ්‍රය. ඒකේ අභ්‍යන්තර කෝණයකගේ දැන් මේක 40 නම් අභ්‍යන්තර කෝණ 140ක් වෙනවා. 180 මේ අඩු කරාම ඒවට අක් ගාලා මතක තියෙන්න ඕනේ ඔය කෙටි ප්‍රශ්න වලටත් එනවා. හරි අභ්‍යන්තර කෝණයකගේ 140යි. හොඳයි. ඊළඟට ප්‍රශ්නාංක 4. සවිති බහුවශ්‍රයක අභ්‍යන්තර කෝණයේ එහි බාහිර කෝණයෙන් 4 ගුණයක් ගන්න. අද ගන්න ප්‍රශ්නාංක 4 සවිති බහුවශ්‍රයක් නේ. මොකක් හරි සවිති බහුවශ්‍රයක් පාද සමානයි කෝණ විශාලත්වයෙන් සමානයි. ගාණි කියනවා ළමයි දැන් මේකේ බාහිර කෝණයකගේ කොහොමද කියන්නේ? අභ්‍යන්තර කෝණයේ එහි බාහිර කෝණයෙන් 4 ගුණයකි. දැන් බාහිර කෝණය අපි x කියලා ගත්තොත් ළමයි අභ්‍යන්තර කෝණය 4 ගුණයක් ඒ වගේ 4යි x නේ. බාහිර කෝණයක් x නම් අභ්‍යන්තර කෝණයක් ඒ වගේ 4 ගුණයක්ලු 4යි x. එහෙම කියන්නේ. සවිති බහුවශ්‍රයක අභ්‍යන්තර කෝණය එහි බාහිර කෝණයෙන් 4 ගුණයකි. එම බහුවශ්‍රයේ බාහිර කෝණයක විශාලත්වයයි අභ්‍යන්තර කෝණයක විශාලත්වයයි පාද ගණනය හොයන්න. ඉතින් අක්කලා මතක් වෙන්න ඕනේ බාහිර කෝණ x නම් ඒ වගේ 4 ගුණයක් ඉඳ අභ්‍යන්තර කෝණයක් 4යි x. ඔය දෙකේ එකතු අපි දන්නවා මොකක් වෙනවද? 180ක් වෙන්නත් ඕනේ. ඇයි ඒ ළමයි සරල රේඛාවක් මතනේ තියෙන්නේ? ඕනම් බහුවශ්‍රයක බාහිර කෝණයයි ඊට අදාළ අභ්‍යන්තර කෝණයයි සරල රේඛාවක් මත හින්දා 180ට සමානයි. 4යි x 5යි x වෙලා දෙපැත්තම පහෙන් බෙදුවාම x වල වේ ගන්න පුළුවන්. පහෙන් ගුණ වෙලා ඉඳලා පහෙන් බෙදන්න. x සමානයි 185න් බෙදුවාම කීයද ළමයි එන්නේ? 180 බෙදන්න 5ට නේ. එතකොට දීර්ඝ බෙදීම දාලා බෙදන්න 180 බෙදන්න 5ට. හරි. පහෙන් බෙදද්දි 18ට 3යි 3 5 15යි 3ක් ඉතුරුයි 30ට 5 6ක් 6යි නේ. ඉතින් 36යි අංශක බාහිර කෝණයකගේ අංශක 36යි. බාහිර කෝණයකගේ අංශක 36යි. ඊට පස්සේ දැන් අපෙන් අහලා තිබ්බා බාහිර කෝණයකගේ හරි 36යි අභ්‍යන්තර කෝණයකගේ x වගේ 4 ගුණයක් ඉඳලා 36 4ක් නේ 36 4ක් 144යි අංශක. අංශක 144යි. පාද ගණන අහනවා. ඉතින් පාද ගණන කියන්නේ කෝණ ගණන සමාන හින්දා 36 කීයක් තියෙනවද මේ 360ට? මොකද බාහිර කෝණයකගේ 36 ඉන්නේ ළමයි නේ ඔක්කොම 36 වල තියෙන්නේ 36 කීයක් එනවද 360ක් වෙන්නේ බාහිර කෝණ ඔක්කොගේම එකතුව 360ක් නම් 36 කීයක් ඕනේ 360ක් වෙන්නේ 10ක් නේ උන්නේ 330 36න් බෙදන්න. ඒ කියන්නේ මේක කීයද කෝණ 10යි කියන්නේ පාදක් කීයද 10ක් තියෙනවා. පාද 10ක් තියෙන සවිති බහුවශ්‍රය. හරි දසාශ්‍රයනේ. පාද 10ක් තියෙන බහුවශ්‍රය දසාශ්‍රය. හොඳයි. ඉතින් ඒ ප්‍රශ්න ටික වැදගත්. ඊට පස්සේ අහලා දිනවා පහේ සවිති බහුවශ්‍රයක බාහිර කෝණය සඳහා ගත හැකි විශාලම අගය කීයද? එම අගය
කීයද එම බහුවශ්‍රය මොකක්ද? බාහිර කෝණයකගේ වැඩිම වෙන්නේ මොකේද? සම්පාද ත්‍රිකෝණය. සමදි බහුවශ්‍රයක් තියෙන්නේ. සමදි බහුවශ්‍රයක් වෙලා බාහිර කෝණයකගේ වැඩිම වෙන්නේ මොන බහුවශ්‍රයේද? සම්පාද ත්‍රිකෝණය. ඊට වඩා වැඩි බාහිර කෝණයක් එන්නේ නැහැ වෙන සමදි බහුවශ්‍ර වල. සමදි බහුවශ්‍ර වල. හරි. සමදි බහුවශ්‍රයක් වෙලා බාහිර කෝණයකගේ වැඩිම වෙන්නේ සම්පාද ත්‍රිකෝණය විතරයි. දැන් සම චතුරාශ්‍රය ගත්තොත් නේ සමදි චතුරාශ්‍රය බාහිර කෝණයකගේ 90යි. 120ට වඩා අඩුයි. සමදි පංචාශ්‍රය ගත්තොත් හරි මට කලින් කියන්නම්කෝ මා සමදි පංචාශ්‍රයක ළමයි මේ අභ්‍යන්තර කෝණයකගේ අංශක 108යි 108යි. 108 ඒවා පහ 540 එනවනේ. බාහිර කෝණයකගේ 72යි. සමදි ෂඩාශ්‍රයක අපි කලින් ඉගෙන ගත්තා අභ්‍යන්තර කෝණයකගේ 120යි 120 බාහිර කෝණයකගේ 60ක් එන්නේ. සමදි බහුවශ්‍රයක් වෙලා වැඩිම අගයක් තියෙන බාහිර කෝණේ තියෙන ත්‍රිකෝණයක. හොඳයි ළමයි ඉතින් උතනින් පාඩම ඉවර වෙනවා. තව ගණන් කීපයක් තිබ්බ ඒවත් හදන්න. යාළුවන්ට කියන්න අපේ මේ WhatsApp group වලට සම්බන්ධ වෙලා ඉස්කෝලේ යාළුවන්ට මේ පන්ති ඉන්න නොවන හැමෝටම වීඩියෝස් බැලුව හැකි. හරි මේ 6 7 8 සියලුම පන්ති වලට 11 වෙනිකම් ගණිතයේ අවසාන වාරේ තව අපිට පාඩම් 3ක් විතර තියෙන්නේ ඕගොල්ලන්ට නම් අනිත් පන්ති වලටත් ඔය වගේම අපි කරනවා මේ group එක හරහා හරි වීඩියෝස් ඕගොල්ලන්ට බැලුව හැකි. සියලු යාළුවන්ට හරි වෙන පන්ති වලට ගියත් කමක් නැහැ. මේ අලුතෙන් පන්ති වලට ඔයගොල්ලෝ සම්බන්ධ වෙන ළමයි ඉන්නවා ගොඩක් ඉස්සරහට. ඉතින් ඒගොල්ලෝ ඔක්කොම මේ group එකට සම්බන්ධ වෙලා වීඩියෝස් බලන්න පුළුවන්. හරි ඊට පස්සේ ප්‍රශ්න පත්‍රات මේ ලබන මාසයේ අපි බලමු කරන්න. එහෙනම් හොඳට වැඩ කරන්න. හරි සුබ දවසක් සියලු දෙනාට.